මගේ ඇකවුන්ට් එක ලොස් වෙලා තිබ්බ එකත් කවර් කරගෙන කෝස් ෆී එක වගේ පස් ගුණයක් දැනට earn කරලා තියෙනවා. මයින්ඩ්සෙට් එක දැන් අර සර් කියන ටයිම් කැල්කියුලේෂන් පාර්ට් එකත් එක්ක දැන් ට්‍රේඩ් එකක් ගලවන්නෙම නෑ, මේ හරියටම ටයිම් එක යන. අල්ලගෙන ඉන්නවා. ඒක ඒ හැදුන මේ ඩිසිප්ලින් එක අර කොන්ෆිඩන්ස් එක ඇත්තටම කොන්ෆිඩන්ස් එක මාර විදියට අප් වුණා මේ කෝස් එක කරාට පස්සේ. අර සර්ට ටයිම් කැල්කියුලේෂන් තියරි එක වාසනාවට හම්බුණා වගේ මට මේ කෝස් එක දැන් වාසනාවට හම්බුනේ. අවුරුද්දකට කිට්ටු විතර දැන් ට්‍රේඩින් වලට ඇවිල්ලා මේ මුලින්ම තිබ්බ අර SMC කියන තියරි එක ඔළුවට ගහලා තිබ්බා. ඒක තමයි පාත් එක, ඒක තමයි ලොකුම තියරි එක හරි කියලා. ඒ ලොකු මයින්ඩ්සෙට් එක හිටියේ ඒකෙන්. ඒ කාලෙත් මේ මට මොන එලියට් වේව් අහුවුණා. මං එලියට් වේව් ගණන් ගත්තේ නෑ එහෙම. වැඩක් නෑ ඕක මෙහෙම අර SMC තමයි වැඩ කරන්නේ අර මේ කියලා හිටියේ. මං SMC කාලේ ට්‍රේඩ් කර ඒත් අර අපිට ප්‍රොෆිට් එකක් හරියට බුක් කරගන්න බෑ. ඒ කියන්නේ ප්‍රොෆිට් බුක් කරනවා කියන්නේ මේ ෆුල් ටාගට් වෙනකන් අල්ලන් ඉන්න බෑ. සීරියස් වැදුනම ගලවන්න තමයි හිතේ. කොහොම අල්ලන් ඉන්නම් බෑ. කොහොම ඊට පස්සේ මා TikTok එකෙන් දැකලා තමයි සර්ගේ වීඩියෝ දැකලා මං ඒ සැකේට මේක හරියයිද, මොකද මං කලින් කෝස් එක මුකුත් කරලා තිබ්බේ නෑ. ඔක්කොම මේ YT එකෙන් බලලා තමයි ඉගෙන ගත්තේ. මේක හරියයිද නැද්ද කියලා සෙකන්ඩ් ටයිම් මේ මෙන්ටර්ෂිප් එකට ආවා. ඇවිල්ලා ඔය මුල් ටික යනකොට මම වැඩි කතා කරලත් නෑ. මේ කොහොම හරි තනියම ප්‍රැක්ටිස් කළා. තනියම ප්‍රැක්ටිස් කරලා කොහොම හරි දැන් මම මගේ ඇකවුන්ට් එක ලොස් වෙලා තිබ්බ එකත් කවර් කරගෙන කෝස් ෆී එක වගේ පස් ගුණයක් දැනට earn කරලා තියෙන්නේ. අර පොඩ්ඩක් ඉන්න බැරි වුණ සයිකොලොජි එකක් තිබ්බ කෝස් එක ඉවර නෑ. කොහොම හරි කම්ප්ලෙක්ස් පැටර්න් ටික එහෙම ඉවර වුණාට පස්සේ මේ මම ට්‍රේඩ් කරන්න පටන් ගත්තා. සර්ගේ උගන්වන රටාව කියලා කොහොම කිව්වොත් එහෙම මේ සුපිරි. ආයේ කියන්න වචන නෑ. සුපිරි. ඕනම කෙනෙක්ට හරියට සරලව තේරුම් ගන්න පුළුවන් දේ කියලා දෙනවා. ඕනම පැටර්න් මේ කම්ප්ලෙක්ස් දෙයක් ඕනම අමාරු දෙයක් සුපිරියටම තේරුම් ගන්න පුළුවන් විදිහට කියලා දෙනවා. ඒ කියන්නේ ඕන කෙනෙක්ට ඒක මේ හයිලි රෙකමන්ඩ් කරනවා ඒ කෝස් එකට එන්න. ඇවිල්ලා බලන්න මේක තමයි හොඳම තැන. ආයේ වෙන කිසි තැනක් නෑ. හොඳම තැන. මේක තමයි හොඳම තැන. මට සෙට් වුණ තැන. වැලියු එකට වඩා වටිනවා. කෝස් වැලියු එකට වඩා වටිනවා. ඇත්තටම මේකේ තියෙන කන්ටෙන්ට් එක ඇතුලේ තියෙදේවල්. ඒ උගන්වන රටාවද අපිට දෙන සපෝට් එකද ඒ හැම දෙයක්ම ගත්තම මේක සුපිරි. ආයේ කියන්න වචන නෑ. ඇත්තටම සුපිරිම කෝස් එක. දැන් අර තියෙන මයින්ඩ්සෙට් එක දැන් අර සර් කියන ටයිම් කැල්කියුලේෂන් පාර්ට් එකත් එක්ක දැන් ට්‍රේඩ් එකක් ගලවන්නෙම නෑ. මේ හරියටම ටයිම් එක යන. අල්ලගෙන ඉන්නවා. ඒක ඒ හැදුන මේ ඩිසිප්ලින් එක අර කොන්ෆිඩන්ස් එක ඇත්තටම කොන්ෆිඩන්ස් එක මාර විදියට අප් වුණා මේ කෝස් එක කරාට පස්සේ. දැන් ඉස්සරහට ලොකු ගේමක් ගහන්න හිතන් ඉන්නවා. මේ ඇත්තටම ගොඩක් thank you sir. මගේ මෙන්ටර්ෂිප් එක හදලා අපිට ඉගෙන ගන්න දුන්නාට අවස්ථාවක් දුන්නා..